iPhone කියලා පිළිගන්න ඔයාලා සියලු දෙනාම අදත් EST Edu channel එකෙන් කියන කම්පියුටර් කෝස් එකට. ඉතින් අද මම මේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ MS Word ගැන අරන් එන තුන්වෙනි පාඩම. ඉතින් මම අද මේ පාඩමේදී කියලා දෙනවා කොහොමද සරලව ටයිපින් එකක් අපි කරගන්නේ. ඒ වගේම අවශ්‍ය කීවර්ඩ් මොනවද? ඒ කියන්නේ ෂෝට්කට් මොනවද? අවශ්‍ය ෂෝට්කට් මොනවද? ඒ වගේම තමයි කොහොමද අපි Word එකක් කොපි කරගන්නේ, ඒ වගේම පේස්ට් කරගන්නේ, කට් කරගන්නේ කොහොමද? අන්ඩු රීඩු කරගන්න කොහොමද දන්නේ කියන හැම දෙයක්ම අද මම මේ කතා කරනවා. ඉතින් වීඩියෝ එක යන්න කලින් පුංචි මතක් කිරීමක් කරන්න. ඔයාලා තවම අපිත් එක්ක එකතු වෙලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් ඕල් කරලා තියාගෙන ඉන්න. එතකොට මම කියන මේ computer course එකේ වගේම e-money videos ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අපි වැඩි කතා නැතුව අද වීඩියෝ එකට යමු. ඉස්සෙල්ලාම Word open කරගත්තට පස්සේ මෙන්න මේ විදිය තමයි තියෙන්නේ. මම හිතනවා ඔයාලා හැමෝම අපේ කලින් වීඩියෝස් බලලා ඇති. නැත්නම් මෙන්න මේ පල්ලෙහා description එකේ මම මේ වීඩියෝස් වල link දාලා තියෙනවා. ඒවා click කරලා ඉස්සෙල්ලාම ඔයාලට ඒවා බලලා ඉන්න පුළුවන්. එතකොට ඔයාලට ගොඩාක් අවබෝධ වෙයි මේ මොකක්ද කරන්න යන්නේ කියලා. ඉතින් file new ගිහිල්ලා අපිට අලුත් මේ විදිය blank page එකක් open කරගන්න පුළුවන්. blank page එකක් open කරගත්තට පස්සේ මෙන්න මේ විදිය තමයි අපිට display වෙන්නේ. ඉතින් අපි ඉස්සෙල්ලාම බලමු මෙතන කොහොමද type කරගන්නේ කියලා. හරි මෙන්න මේ විදිහට මම පොඩි දෙයක් ටයිප් කරගත්තා. hello I am EST Edu YouTube channel කියලා මම ටයිප් කරගත්තා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන hello කියන එක කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක හරියට වැදිලා ටයිප් වෙලා තියෙනවා. ඒ වගේම මෙතන I am EST Edu YouTube channel කියන word යටින් රතු පාටින් අන්ඩර්ලයින් වෙලා තියෙනවා. ඉතින් ඇයි මෙහෙම වෙන්නේ? ඇයිද කියලා කිව්වොත් අපේ මෙන්න මේ අපි ටයිප් කරපු ස්පෙලින්ස් වල වැරද්දක් තියෙන හින්දා තමයි මෙන්න මේ විදිහේ යටින් රතු පාටින් අන්ඩර්ලයින් වෙලා තියෙන්නේ. ඉතින් අපි මේකේ හරිය ස්පෙලින්ස් දන්නවනම් අපිට ආයෙ මෙතනින් බෑක් කරලා, ඒ කියන්නේ මෙන්න මේ විදිහේ බෑක් කරලා අපිට හරි වචනේ ටයිප් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඒක අපිට කරදරෙ හින්දා පොඩි ට්‍රික් එකක් තියෙනවා. මෙන්න මේකට අපි ඒ කියන්නේ බෑක් කරන්නේ නැතිව අපිට මේක හරියටම හදා ගන්න පුළුවන් විදිය. අවශ්‍ය වචන ගාවට ගිහිල්ලා right click කරන්න. right click කරලා පස්සේ මෙන්න මේ විදිහ උඩින්ම suggest වෙනවා අපිට ඒ අවශ්‍ය වචනේ. ඊට පස්සේ අපි අවශ්‍ය වචනේ click කරාට පස්සේ මෙන්න මේ විදිහ අතන තිබ්බ යටින් තිබ්බ underline එක දැන් මෙතන නැති වෙලා හරිම වචනේ type වෙලා තියෙනවා. ඉතින් ඔයාලා දැක්ක මගේ වැරද්ද මොකක්ද කියලා මෙතන n අකුර එකයි තිබ්බේ. ඉතින් channel කියනකොට n අකුරු දෙකක් එන හින්දා මම එකක් type කරේ ඔයාලට පෙන්වන්න ඕන හින්දා. ඉතින් මෙතන YouTube කියන එකේ පොඩි වැරද්දක් තියෙනවා. මොකක්ද කියලා අපි බලමු. එතන click කරලා right click කරාට පස්සේ මෙන්න මේ විදිහ අපිට පේනවා ස්පෙලින්ස් හරි. මෙතන වැරද්ද ඔයාලා අවබෝධයෙන් හිටියොත් තේරෙන්න ඕනේ මොකක්ද වැරද්ද කියලා. මෙතන අපි සාමාන්‍යයෙන් Word document එකට එයාලා විසින්ම කියන්නේ එයා identify කරගන්න විදිහක් තියෙනවා. ඒ කියන්නේ යම්කිසි නමක් හෝ ඒ කියන්නේ යම්කිසි රටක නමක් වගේ අපි type කරනවා අනිවාර්යයෙන්ම capital ඒ කියන්නේ පළවෙනි අකුර capital වලින් තමයි type කරන්න ඕනේ. උදාහරණයක් විදිහට මම type කරලා පෙන්නන්නම්. ශ්‍රී ලංකා කියලා. එතකොට මෙතන ශ්‍රී ලංකා කියනකොටත් අර විදිහ අකුරු ස්පෙලින්ස් ඒ කියන්නේ අපේ හරි. නමුත් මෙතන යටින් අන්ඩර්ලයින් වෙලා තියෙනවා. ඒකට හේතුව තමයි මම අර ඉස්සෙල්ලා කිව්වා මෙයාලා දීලා තියෙන විධානය තමයි. ඒ කියන්නේ මෙයාලා අඳුරගන්නේ අනිවාර්යයෙන් මේ කියන නමක් හෝ ඒ කියන්නේ රටක නමක් පුද්ගලයෙක්ගේ නමක් අන්නේ විදිහ දෙයක් අපි මෙන්න මෙතන අනිවාර්යයෙන්ම පළවෙනි පටන් ගන්න අකුර කැපිටල් වෙන්න ඕනේ. අපිට ඒ විදිහ හදා ගන්න. ඉතින් මෙතන EST Edu කියන තැන අපි බලමු මොකක්ද තියෙන්නේ කියලා. මේ බලන්න කැපිටල් පළවෙනි අකුර කැපිටල් වෙන්න ඕනේ අනිවාර්යයෙන්ම. එතකොට තමයි අපේ අර වැරදුන වර්ඩ් එක හරියට හැදිලා තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි අපිට මෙතන මේ විදිහට ටයිප් කරගන්න පුළුවන් වැරදුන අකුරක් නැවත බෑක් කරලා අපිට හරි ගස්ස ගන්නට වඩා ලේසි අර විදිය වචනේ උඩ ගාවට ගිහිල්ලා right click කරලා එන පළවෙනි result එක දුන්නාට පස්සේ අපිට හරි වචනේ ඉබේට මෙයාලා මෙතන type වෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයාලා දන්නවා මොකක් හරි දෙයකට අපි මොකක් හරි copy කරගන්න ඕන නම් ඉතින් කරන්න තියෙන්නේ අපි ඊට පස්සේ අපි බලමු මෙතන කොහොමද අපි අපිට අවශ්‍ය දෙයක් ඒ වගේම අපි එකපාර සිලෙක්ට් කරගන්නේ කියලා. ඉතින් කරන්න තියෙන පොඩි දෙයයි අපේ mouse එකේ left and right කියලා බටන් දෙකක් තියෙනවා. ඉතින් අපි left button එකෙන් තමයි අපි click කරන්නේ මොකක් හරි දෙයක් open කරන්න double click කරන්නේ. ඒ වගේම ඒ දේ කරන්නේ අපි අනිවාර්යයෙන්ම අපේ mouse එකේ left button එකෙන්. ඉතින් left button එක click කරගෙන අපිට අවශ්‍ය පැත්තට මේ විදිහ ඇදගෙන යන්න. එතකොට අපිට අවශ්‍ය word එක සම්පූර්ණ
සිලෙක්ට් කරගන්න හැකියාවක් තියෙනවා. එහෙම නැත්නම් අපිට අවශ්‍ය වෙන්නේ හිතන්නකෝ එක වර්ඩ් එකයි කියලා. ඉතින් අර විදිහම ක්ලික් කරගෙන අවශ්‍ය වර්ඩ් එක ගාවට යන නතර කරලා පස්සේ ඒ විදිහ අපිට ඒ ටික අපිට සිලෙක්ට් කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි අපිට මේක දැන් පොඩි වචනයක් අපිට කොපි කරගන්න ඕන නම් මේ විදිහ කොපි කරගන්න පුළුවන්. එහෙම නැත්නම් හිතන්න අපිට ගොඩාක් වචන තියෙනවා. ඡේද ගොඩාක් තියෙනවා. පැරග්‍රාෆ් ගොඩාක් තියෙනවා. ඉතින් එහෙම එකක් ওই විදිහ අපිට ක්ලික් කරගෙන ඇදගෙන යන්න අමාරුයි. කරන්න පොඩි කීවර්ඩ් එකක් තියෙනවා. ඒ කියන්නේ පොඩි ෂෝට්කට් එකක් තියෙනවා. control වල keyboard එකේ control එකයි A press කරාට පස්සේ මෙතන මේ විදිහ අපිට අවශ්‍ය ඕන ටික සම්පූර්ණයෙන්ම අපිට එකපාර copy select වෙනවා. එකපාර select වෙනවා. ඉතින් ඒ වගේම තමයි මෙතන දැන් අපි ওই විදිහට type කරන් යනවා. ඊට පස්සේ මම තා පොඩ්ඩක් type කරලා පෙන්නන්නම්. හරි මේ විදිහට මම ටිකක් ටයිප් කරගත්තා. ඉතින් ඔයාලට මේ විදිහ අර කිව්වේ අකුරු වැටලා තියෙන මෙතන නම් එහෙමනම් පළවෙනි අකුර අනිවාර්යෙන් කැපිටල් වුණොත් තමයි මේ විදිහ අන්ඩර්ලයින් මාක් එක නැති වෙන්නේ. ඉතින් මෙතනින් අපිට ටයිප් කරලා ඇති. මේ ඡේදය අපිට ටයිප් කරලා ඇති. අපිට ඊගාව ඡේදයට යන්න ඕන නම් ගොඩක් දෙනෙක් කරන්නේ මෙන්න මේ එන්ටර් කී එක ඔබලා තමයි මේ පල්ලෙහා ඡේදයට යන්නේ. ඉතින් ඒක වැරදි. ඒකෙන් වෙන්නේ අපිට පැරග්‍රාෆ් එකක් අලුතෙන්ම පැරග්‍රාෆ් එකකට එන්ටර් කී එකේ බුවොත් එන්ටර් කී එකේ බුවොත් අලුතෙන්ම පැරග්‍රාෆ් එකකට තමයි අපි අරගෙන යන්නේ. එහෙම නැත්නම් අපිට පොඩ්ඩ ඊගාව පල්ලෙහා රූලෙන් ලියන්න ඕන නම් කරන්න තියෙන්නේ මෙතන shift එකත් එක්ක enter බුවට පස්සේ ඒ ගාවින්ම ඊට යටින් චූට්ටක් පොඩි ස්පේස් එකක් තිබිලා තමයි අපිට මෙන්න මෙතන ටයිප් කරන්න හැකියාවක් තියෙන්නේ. මෙන්න මේ විදිහ අපිට ගානට ඒ කියන්නේ චූටි ස්පේස් එකක් තිබිලා මේ විදිහ අපිට ටයිප් වෙනවා. ඉතින් ඒ වගේම තමයි මේක අපිට ඡේදයක් වෙන් කරන්න ඕනේ. ඔයාලා දන්නවා වචන ගොඩාක් එකතු වුණාට පස්සේ තමයි ඡේදයක් හැදෙන්නේ. ඉතින් ඡේදයක් අපිට වෙන් කරන්න ඕන. මෙතනින් අපි මේ ඡේදය අපි ටයිප් කරලා ඉවරයි. ඉතින් අපිට අලුතෙන්ම ඡේදයක් හදන්න ඕන නම් මේ enter බටන් එක ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට පේනවා මෙතන උඩ වචන උඩ ඡේද දෙක අතර පරතරයයි අනිතෙන් අලුතෙන්ම මම ගත්ත ඡේදය අතර පරතරය කොච්චරද කියලා. ඉතින් මේ හරියට අපිට පුළුවන් අපිට ඕන දෙයක් මෙතෙන් ටයිප් කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඊට පස්සේ අපිට හිතන්න මෙතන මේ ටික අපිට කොපි කරගන්න ඕනේ. ඉතින් මම අර කිව්ව විදිහටම control A press කරාට පස්සේ මේ ටික සම්පූර්ණයෙන්ම අපිට select වෙනවා. ඊට පස්සේ කොපි කරගන්න ඕන නම් ආයි පොඩි keyword එකක් තියෙනවා. ඒ කියන්නේ පොඩි shortcut එකක් තියෙනවා. control C press කරාට පස්සේ මේ සම්පූර්ණ word එකම අපිට කොපි වෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයාලා දන්නවා මොකක් කර දෙයක් කොපි කරා නම් අනිවාර්යයෙන් ඒක paste කියලා දෙයක්ත් තියෙනවා. ඉතින් paste කරනකොට කරන්න තියෙන්නේ control එකයි V එවුවට පස්සේ අර විදිහටම අපිට තිබ්බ විදිහටම අලුතෙන්ම කියන්නේ ඔරිජිනල් එකේ කොපි එකක් අපිට තවත් තැනක paste කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ ටික අපිට කොපි කරගන්න පුළුවන්. ඒ වගේම තමයි හිතන්න යම් කිසි දෙයක් කට් කරගන්න ඕනේ. කට් කරනවා කියලා කියන්නේ තියෙන දේ back වෙනවා කියන්නේ කට් කියන කමාන්ඩ් එක දුන්නාට පස්සේ තියෙන දේ back වෙනවා. ඊට පස්සේ අලුතෙන්ම තැනක අපිට ඒක paste කරගන්න පුළුවන්. cut and paste. ඉතින් අපි බලමු කොහොමද කරන්නේ කියලා. මේ ටික සම්පූර්ණයෙන් මම ආයි select කරගන්නවා. ඊට පස්සේ control X ඔබලා අපිට මෙන්න මේ දේ cut කරගන්න පුළුවන්. control X එබුවට පස්සේ අපි type කරගත්ත කිසිම දෙයක් මෙතන display වෙන්නේ නැහැ. ඉතින් අපිට ඕනේ මෙන්න මේ හරියේ අපිට type කරගන්න ඕනේ ඒ දේ ගන්න ඕනේ කියලා හිතන්නකෝ. ඕන තැනට ගිහිල්ලා click කරලා control V දුන්නාට පස්සේ අර cut වුණ දේ නැවත මෙතන replace වෙනවා. ඒ කියන්නේ paste වෙනවා. ඉතින් මේ ටික අපිට අපි අනිවාර්යෙන් Word document එක වැඩ කරනකොට මේ ටික අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕනේ. ඒ විතරක් නෙමෙයි undo redo කියන දේත් දැනගෙන ඉන්නම ඕනේ. ඉතින් undo කියලා කියන්නේ අපි කරපු step එකෙන් එක step එකක් පිටිපස්සට යෑමක් තමයි මෙන්න මේක වෙන්නේ. undo කරන්න keyword එකක් තියෙන. ඒ කියන්නේ shortcut key එකක් තියෙනවා. control එකයි z එකයි එබුවට පස්සේ අපිට undo කරගන්න හැකියාවක් තියෙනවා. මම ඉතින් ඔයාලට කරලා පෙන්නන්න මොකක්ද undo කියලා කියන්නේ කියලා. මම මෙතන පොඩි වාක්‍යයක් type කරගන්නම්. හරි. මෙතන මම I am teacher කියලා type කරගත්තා. ඉතින් මේක මට වැරදුනා කියලා හිතන්නකෝ. මේක අපිට අයින් කරගන්න ඕනේ.
control එකයි z එකයි එබුවට පස්සේ අර අපි තිබ්බ ස්ටෙප් එකට වඩා ස්ටෙප් එකක් පිටිපස්සට ගියා. මේකට තමයි අපි undo කියලා කියන්නේ. අපිට මේක රීඩු කරගන්න ඕන. රීඩු කරගන්නකොටත් පොඩි ෂෝට්කට් කී එකක් තියෙනවා. control එකයි y එකයි එබුවට පස්සේ අපි පිටිපස්සට ගියපු ස්ටෙප් එක නැවත ආයි අපිට ඉස්සරහට ගන්න හැකියාවක් තියෙනවා. ඒකට කියන්නේ අපි redo කියලා. undo සහ redo. ඉතින් මෙන්න මේ දේවල් තමයි. ඉතින් word document එක type කරන්න ඉගෙන ගන්න ඕන. අනිවාර්යෙන් MS Word ගැන ඉගෙන ගන්න basic මෙන්න මේ ටික ඉගෙනගෙන ඉන්නම ඕනේ. මොකක්ද undo කියන්නේ? මොකක්ද redo කියන්නේ? කොහොමද අපි word එක copy කරගන්නේ? කොහොමද අපි word එක paste කරගන්නේ? ඒ වගේම cut කරගන්නේ කොහොමද? type කරගන්නේ කොහොමද? මෙන්න මේ හැම දෙයක්ම අපිට ඉගෙන ගන්න ඕනේ. දැන් ඔයාලා දන්නවා කොහොමද type කරගන්නේ? ඒ වගේම ඡේද වෙන් කරගන්නේ කොහොමද? ඒ කියන දේවල් දන්න. ඊට අමතරව word එක copy කරගන්නේ, paste කරගන්නේ, cut කරගන්නේ කොහොමද? redo කරගන්නේ කොහොමද? undo කරගන්නේ කොහොමද? මෙන්න මේ කියන හැම දෙයක්ම ඔයා දැන් දන්නවා. ඒ විතරක් නෙමෙයි මෙතන අපි ස්පේස් තියෙනවා නම්, ඒ කියන්නේ වාක්‍යයක් මොකක් කරේ මෙහෙම type කරගෙන යනකොට ස්පේස් තියෙනවා නම් ඔයාලගේ keyboard එකේ තියෙනවා ස්පේස් button එකක්. ඒ කියන්නේ මෙන්න මේ පල්ලෙහෙම්ම තියෙනවා control කියන්නේ ctrl button එක, ඊට පස්සේ windows key එක, ඊට පස්සේ alt එක කියන්නේ alt alt, ඊට පස්සේ තමයි සමහරක් ඒ වගේ FN කියලා බටන් එකකුත් තියෙනවා එතන. ඊට පැත්තෙන් තමයි දිග බටන් එකක් තියෙනවා. මෙන්න මේ දිග බටන් එකට තමයි අපි ස්පේස් බාර් කියලා කියන්නේ. මෙන්න මේ ස්පේස් බාර් එකපාරක් කිව්වට පස්සේ අපිට අවශ්‍ය වචනය අතර පරතරය වෙනස් කරගෙන ස්පේස් එකක් තියාගන්න පුළුවන්. හිතන්න මෙතන YouTube කියන තැන එකටම තියෙන්නේ. මට මේක වෙනස් කරගන්න, ඒ කියන්නේ දුරස් කරගන්න ඕනේ. දුරස් කරගන්නවා නම් අවශ්‍ය ගානට ගිහිල්ලා, කියන තැනට ගිහිල්ලා මෙන්න මේ ස්පේස් බටන් එක කිව්වට පස්සේ අර දිග බටන් එක කිව්වට පස්සේ ස්පේස් කියන්නේ එතන ඉඩ හැදෙනවා. ඒ වගේම තමයි හිතන්න අපිට මෙන්න මේ අයන් කියන එක ඕනේ නැහැ. ඒ කියන්නේ අයන් කියන එකේ අය අකුර ඕනේ නැහැ. ඉතින් අය අකුර ඕනේ නැත්නම් අපිට පුළුවන් delete කරගන්න. කොහොමද delete කරගන්නේ? delete key delete සහ back කියන බටන් එක එබුවට පස්සේ ඒ අතර වෙනසක් තියෙනවා. දෙකෙම වෙන්නේ එකම දේ, හැබැයි ඒකට වෙනසක් තියෙනවා. මෙතන back key එක press කරොත් අනිවාර්යයෙන්ම අපේ මෙතන mouse එකේ cursor එක තියෙන්නේ. මේ mouse එකේ cursor එකට ඉස්සරහින් තියෙන අකුර තමයි, අකුර හෝ ඉලක්කම තමයි අපිට මැකෙන්නේ. ඒ කියන්නේ delete වෙන්නේ මේ I අකුර මැකුණා. ඒ වගේම තමයි අපිට delete key එක කිව්වොත් මේ cursor එකට දකුණු පැත්තෙන් තියෙන, කියන්නේ cursor එකට පිටිපස්සෙන් තියෙන M අකුර තමයි අපේ නැතිවීමකට ලක් delete වීමකට ලක් වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ දේවල් අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා ඔෆිස් පැකේජ් එක වැඩ කරනකොට. ඒ කියන්නේ MS Word වල වැඩ කරනකොට. ඉතින් මම හිතනවා අද වෙන පාඩම වල තේරෙන්නේ ඇති කියලා. මොකක් කර නොදන්න දෙයක් තියෙනවා, නොතේරෙන තැනක් තියෙනවා නම් පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න, අනිවාර්යෙන් reply කරන්න. ඒ වගේම තමයි අපේ course එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කැමති නම්, අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කැමති නම් subscribe කරලා එහා පැත්තේ bell icon එක තෝල් කරලා තියාගන්න. ඒ වගේම විතරක් නෙවෙයි මම මේ office package එක ඉවරුනාට පස්සේ දැන්ට මම යන්නේ මේ MS Word. ඊට පස්සේ MS Word ඉවරුනාට පස්සේ PowerPoint, Excel, Access කියන office package එකම සම්පූර්ණ මම ඔයාලට කියලා දීලා මම බලාපොරොත්තු වෙනවා graphic design එහෙම නැත්නම් Photoshop වල කොහොමද වැඩ කරන්නේ, ඒ වගේම අපි කොහොමද web page එකක් හදාගන්නේ, මෙන්න මේ graphic design, web design ගැනත් මම ඔයාලට basic මුලින් ඉඳන්ම course එකක් අරගෙන එනවා. ඉතින් මේ courses ඔයා ගාවටම ගෙන්න ගන්න කැමති නම් වීඩියෝ එකට like කරන්න, ඒ වගේම නොදන්න යාළුවන්ට දැනගන්න share කරන්න. පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එක all කරලා තියාගත්තොත් මම කියන ඒ videos ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්.